සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. අද අපි කතා කරන්න යන්නේ ඔයාගේ YouTube channel එකේ ඔයාට අයිති වීඩියෝ එකක් වෙනත් කවුරු හරි ඔයාගේ අවසරයකින් තොරව ගත්තත් අපිට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග මොනවද කියලා. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් ඔයා මුලින්ම YouTube studio එක open කරගන්න ඕනේ. ඊට පස්සේ එතන තියෙනවා copyright කියන tab එක. ඒකට ඔයා ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් එයාලා ඔටෝම match කරලා අපේ channel එකෙන් වෙනත් අය ගත්ත content බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපිට option තුනක් තියෙනවා. මේකේ පළවෙනි එක අපිට නොසලකා හරින්න පුළුවන්. දෙවෙනි එක channel එකට අදාළව copyright strike එකක් දාන්න පුළුවන්. මේ අන්තිමට තියෙන contract කරගන්න පුළුවන් ඒ channel එක. ඉතින් මේක අපි දෙවෙනි ඔප්ෂන් එක බලුවොත් ස්ට්‍රයික් එකක් කොහොමද කරන්නේ කියලා. ඉතින් මෙතනදී ඔයාලට ෆෝම් එක ෆිල් කරන්න තියෙනවා. මෙතන පළවෙනි තියෙන්නේ ඔයාගේ කොපිරයිට් එක වැදිලා තියෙන්නේ මොන කන්ටෙන්ට් එක කියන්නේ වීඩියෝ එකක්ද නැත්නම් ආර්ට් වර්ක් එකක්ද මේ වගේ කැටගරි එක තෝරලා මෙතනදී දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන සෝස් එක දෙන්න ඕනේ. කියන්නේ මේක කොහේ තියෙන වීඩියෝ එකද ඔයාගේ channel එකේද කියලා. ඉතින් ඊළඟට දෙන්න ඕනේ මෙතන ඔයාගේ ඔරිජිනල් වීඩියෝ එකේ link එක. ඉතින් ඊළඟට තෝරන්න තියෙන්නේ ඔයාගේ copyright එක දීලා තියෙන වීඩියෝ එකේ මොන කොටසද. ඉතින් මෙතන මම entire video එක select කරනවා. ඊළඟට තියෙන්නේ copyright එකට අදාළ වීඩියෝ එක. ඒ කියන්නේ වෙනස් channel එකක තියෙන ඔයාගේ වීඩියෝ එකේ link එක. add to list එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන අපි add කරපු වීඩියෝ එකයි එයාලා ඔටෝම match කරලා දාපු එකයි දෙකම බලන්න පුළුවන්. මෙතනදී එයාලා ඔටෝ ගත්ත එක මම අයින් කරනවා. ඊට මෙතන තියෙනවා පුරවන්න ෆෝම් එක. මෙතන පළවෙනි එකට මම දෙනවා myself. ඊට පස්සේ මෙතනින් පල්ලෙහාට දෙන්න ඕනේ ඔයාගේ සත්‍ය තොරතුරු. ඉතින් මෙතන add කරන් තියෙනවා ඔයාගේ ටෙලිෆෝන් නම්බර් එක, ඒ වගේම ඊමේල් ඇඩ්‍රස් එක, ඔයාගේ කන්ට්‍රි එක සිලෙක්ට් කරන්න තියෙනවා, සිටි එක මේ විදිහට පුරව ගන්න පුළුවන් ඔයාට. ඒ වගේම අන්තිමට තියෙනවා ඔයාගේ ප්‍රොමිස් එක සහ ඔයාගේ zip code එක. ඒ කියන්නේ ඔයාගේ තැපැල් අංකය. ඉතින් ඔයාලට තැපැල් අංකය නම් Google එකේ search කරලා ගන්න පුළුවන් ඔයාගේ ප්‍රදේශයට අදාළ අංකය මොකක්ද කියලා. ඊට පස්සේ තුන්වෙනි කොටසට අදාළව ගත්තාම මෙන්න මෙතන තියෙන ටික් දෙක දාන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එකේ තවත් මේ වගේ කොපිරයිට් ක්ලේම් එකක් આવොත් මොකද කරන්න ඕනේ ඔප්ෂන් එක කියලා. ඊට පස්සේ මෙතන තියෙන ඇග්‍රීමන්ට් වලට ඔයා ටික් එක දාන්න ඕනේ. ඊට මෙතන ඔයාගේ සිග්නේචර් එකට ඔයාගේ නම දෙන්න පුළුවන්. ඊට ඔක්කොම චෙක් කරලා ඉවරලා ඔයාලට සබ්මිට් දෙන්න පුළුවන්. ඔයාලට නැවත මේ වීඩියෝ එක බලන්න පුළුවන් removal request කියන ටැබ් එකට ගියාම මේ වීඩියෝ එකට අදාළ තොරතුරු ටික ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මොන ස්ටේටස් එකේ දැන් වීඩියෝ එක තියෙන්නේ කියලා. ඊට පස්සේ මෙතන අනිත් ඔප්ෂන් ගැන බලුවොත් move to achieve කියන එක දුන්නොත් අපිට මේ වීඩියෝ නොසලකා හරින්න පුළුවන්. ඉතින් නොසලකා හරියාම මේ achieve කියන ටැබ් එකට ගියාම ඔයාලට ඕන නැවත මොකක් හරි ක්‍රියාමාර්ගයක් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාගේ aim එකේ ස්වභාවය අනුව ඔයාලට කැමති ඔප්ෂන් එකක් දෙන්න පුළුවන්. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඉතාමත් කෙටියෙන් ඔයාලට පැහැදිලි කළා කොහොමද ඔයාගේ වීඩියෝ එකක් වෙනත් කෙනෙක් අවසරයකින් තොරව පාවිච්චි කළත් මොකද්ද කරන්න ඕනේ කියලා. ඉතින් අපි මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.